යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබට ආසිරි. අලුත් ගිවිසුමේ බොහෝ විශ්වාසනීය සේවකයන් අතුරින් කිහිප දෙනෙක් අපි මෙනෙහි කරමු. අලුත් ගිවිසුම ප්‍රවේශමෙන් කියවන කල මේ නම් වලට ඉදිරියෙන් විශ්වාසනීය, ප්‍රේමණීය යන ගරු හැඳින්වීමක් දැකිය හැක. විශ්වාසවන්ත ප්‍රේමවන්ත එප්‍රොෆ්‍රස්, විශ්වාසවන්ත ප්‍රේමවන්ත සේවක තුකිකස්, විශ්වාසවන්ත ප්‍රේමවන්ත ඔනේසිමස්, විශ්වාසවන්ත තිමෝතියස්, විශ්වාසවන්ත සහෝදර සිල්වානස්, විශ්වාස සාක්ෂිකාර අන්තිපස්, විශ්වාසනීය පාවුල්. අපේ නමට ඉදිරියෙන් තිබෙන්නේ කුමක්ද? නමුත් තිබිය යුත්තේ විශ්වාසවන්තකමය. මරණය දක්වා විශ්වාසව සිටපන්න. එවිට මම ජීවනයේ ඔටුන්න නුඹට දෙන්නෙමි. එළිදරව් 2:10. යහපත් වූ දාසය, නුඹ ඉතා ස්වල්පයක් ගැන විශ්වාස වුණේය. ලූක් 19:17. ඔබ විශ්වාසවන්ත කෙනෙක්ද? මොහොතක් සිතන්න. දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. ආමෙන්..